අයිබෝන් ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද කතා කරන්නේ තවත් වැදගත් ඉලෙක්ට්‍රොනික උපාංගයක් වන ඩයෝඩ් ගැන. ඉතින් මේ වීඩියෝ වෙනුත් 100%ක්ම ඩයෝඩ් ගැන පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා. රැඳිලා ඉන්න වීඩියෝ අවසානයේ වෙනතෙක්ම ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එකත් click කරලාම තියාගන්න. ඩයෝඩ් කියන්නේ මොකක්ද බලමු. සාමාන්‍යයෙන් ඩයෝඩ් එක හැඩය ඔය රූප සටහනේ ආකාර වෙනවා. ඩයෝඩ් විවිධ ප්‍රමාණයන්ගෙන් තියෙනවා. සිලින්ඩර් ආකාර හැඩයක් එක්ක එක පැත්තක ස්ට්‍රයිප් එකක් තියෙනවා. ඒ වගේම පරිපථයට සම්බන්ධ වෙන්න අග්‍ර දෙකක් තියෙනවා. මේ පැත්තට ඇනෝඩය කියනවා, මේ පැත්තට කැතෝඩය කියනවා. එහෙම කියන්නේ ඇයි කියලා පසුවට ඔයාලට පැහැදිලි වේවි. ඒ වගේම තවත් ඩයෝඩ් වර්ග දකින්න ලැබෙනවා. සෙනෝඩ් ඩයෝඩ්, LED, light emitting ඩයෝඩ් මේ දෙක ගැන පස්සේ වීඩියෝ එකකින් පැහැදිලි කරන්නම්. සරලව කිව්වොත් ඩයෝඩයක් තුලින් කරන්ට් එක ගමන් කරන්නේ එක් දිශාවකට විතරයි. මේ නිසා අපි පරිපථයකට ඩයෝඩයක් පාවිච්චි කරන්නේ කරන්ට් එක අවශ්‍ය දිශාවකට යොමු කර ගැනීමට. රූප සටහන බලන්න. මම කලින් වීඩියෝ එක කිව්වා ඉලෙක්ට්‍රෝන ගමන් කරන්නේ ඍණාග්‍රේ ඉඳලා ධනාග්‍රේ වෙතට කියලා. ඒ වීඩියෝ බලලා නැත්නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ වීඩියෝ තියෙනවා. නමුත් ඉලෙක්ට්‍රොනික විද්‍යාවේදී අපි සම්මුතියක් විදිහට භාවිතා කරන්නේ ධනාග්‍රේ ඉඳලා ඍණාග්‍රේට ඉලෙක්ට්‍රෝන ගමන් කරනවා කියලා. ඒකට අපි කියනවා කන්වෙන්ෂනල් කරන්ට් කියලා. නමුත් යථාර්ථයේ ඒකේ අනිත් පැත්ත. නිශ්චිත ස්ථානයක් තුලින් නිශ්චිත කාලයකදී ගමන් කරන ඉලෙක්ට්‍රෝන ප්‍රමාණය අපි කරන්ට් එක එහෙම නැත්නම් ධාරාව කියලා කියනවා. ඒකත් මම කලින් වීඩියෝ පැහැදිලි කරලා තියෙනවා. ඉතින් අපි ඩයෝඩයක් සරල LED පරිපථයකට යොදා ගත්තොත් අපිට දකින්න පුළුවන් LED බල්බ දැල් වෙන්නේ ඩයෝඩය හරි අතට යොදාගත් අවස්ථාවේදී විතරයි කියලා. ඒකට හේතුව කලින් කියවා වගේ ඩයෝඩය තුලින් කරන්ට් එක ගමන් කරන්නේ එක දිශාවකට පමණක් වීම නිසා. අපි ඩයෝඩය යොදා ගන්නා දිශාව අනුව ඩයෝඩය සන්නායකයක් හෝ පරිවාරකයක් විදිහට හැසිරෙනවා. ඩයෝඩය සන්නායකයක් විදිහට වැඩ කරන්න ස්ට්‍රයිප් එක සහිත පැත්තට ඍණාග්‍රයත් කළු පහති අනිත් පසට ධනාග්‍රය සම්බන්ධ කරන්න ඕනි. එහෙම සම්බන්ධ කරාම කරන්ට් එක ඩයෝඩය තුලින් අනිත් පසට ගමන් කරනවා. අපි මේකට කියනවා ෆෝවර්ඩ් බයස් කියලා. ඩයෝඩය අනිත් පැත්තට සවි කරොත් පරිවාරකයක් විදිහට ක්‍රියා කරන්නේ. මේකට අපි කියනවා රිවර්ස් බයස් කියලා. දැන් බලමු ඩයෝඩයක් වැඩ කරන්නේ කොහොමද කියලා. මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේ විද්‍යුතය කියන්නේ පරමාණු අතර නිදහස් ඉලෙක්ට්‍රෝන ගමන් කිරීමක්. ඩයෝඩ් එක ක්‍රියාකාරීත්වය පැහැදිලි කරගන්න නම් පරමාණු සහ ඉලෙක්ට්‍රෝන හැසිරීම ගැඹුරින් ඉගෙන ගන්න වෙනවා. ඒක පැහැදිලි කරන්න මම ගන්නවා යකඩ සන්නායකයක පරමාණුවක්. මෙහි මැද තියෙනවා න්‍යෂ්ටිය. න්‍යෂ්ටිය වටේ කක්ෂ ගණනාවක් තියෙනවා ඉලෙක්ට්‍රෝන වලින් සමන්විත. මේවට අපි කියනවා ඔබිටල් ෂෙල්ස් කියලා. ගොඩක් වයර් වල කම්බියට යොදාගන්නේ කොපර්. ඒ කොපර් හොඳ සන්නායකයන් නිසා. උදාහරණයට මමත් කොපර් පරමාණුවම ගන්නවා. මෙහි හැම කක්ෂයකම උපරිම ඉලෙක්ට්‍රෝන ප්‍රමාණයක් පවතිනවා. අවසානයේ කක්ෂය හැරෙන්න. මෙසේ කක්ෂගත වෙලා තියෙන ඉලෙක්ට්‍රෝන අණුව විවිධ ප්‍රමාණ වලින් ශක්තිය පවතිනවා. Taman ඉන්න කක්ෂය අණුව. ඈතින්ම තියෙන ෂෙල් එකට අපි කියනවා වේලන් ෂෙල් කියලා. සාමාන්‍යයෙන් සන්නායකයක වේලන් ෂෙල් එක තුල ඉලෙක්ට්‍රෝන 1ත් 3ත් අතර ප්‍රමාණයක් පවතිනවා. ඉලෙක්ට්‍රෝන රඳවා තියාගෙන ඉන්නේ න්‍යෂ්ටිය මගින්. තව ෂෙල් එකක් තියෙනවා. ඒකට කියනවා කන්ඩක්ෂන් බෑන්ඩ් කියලා. ඉලෙක්ට්‍රෝන මේ කන්ඩක්ෂන් බෑන්ඩ් එකට ළඟා වෙන්න පුළුවන් වුණොත් ඉලෙක්ට්‍රෝනය පරමාණුවෙන් නිදහස් වෙලා වෙන එකකට යන්න පුළුවන්. කොපර් වගේ සන්නායකයක පරමාණුවක් ගත්තම කන්ඩක්ෂන් බෑන්ඩ් එකයි වේලන්ස් ෂෙල් එකයි ඕවර්ලැප් වෙලා එහෙම නැත්නම් එක උඩ ගිහින් තියෙන්නේ. ඒ නිසා ඊටාම පහසුවෙන් ඉලෙක්ට්‍රෝනයකට නිදහස් වෙලා ගමන් කරන්න පුළුවන්. ප්ලාස්ටික් වගේ පරිවාරකයක පරමාණුවක් ගත්තම අවසාන කක්ෂය සම්පූර්ණයි. මේ නිසා ඉලෙක්ට්‍රෝන වලට එකතු වෙන්න ඉඩක් නැහැ. ඒ වගේම පිටින් තියෙන ඉලෙක්ට්‍රෝන සහ කන්ඩක්ෂන් බෑන්ඩ් එකයි න්‍යෂ්ටියයි අතර හොඳ බැඳීමක් තියෙනවා. මෙන්න මේ හේතුව නිසා විද්‍යුතය පරිවාරක තුලින් ගමන් කරන්නේ නැහැ. මේ දෙකට අමතරව තවත් මැටීරියල් එකක් තියෙනවා. ඒකට අපි කියනවා සෙමි කන්ඩක්ටර්ස් නැතහොත් අර්ධ සන්නායක කියලා. දැන් ඔයාලට තේරෙනවා ඇති මම එන්න හදන්නේ මොකටද කියලා. අර්ධ සන්නායකයක් විදිහට ගත්තම සිලිකන්, ජර්මේනියම් අපි දන්න ප්‍රසිද්ධ අර්ධ සන්නායක දෙකක්. අපි සිලිකන් ගමු. සිලිකන් පරමාණුවේ අවසාන කක්ෂයේ සන්නායකයට වඩා වැඩියෙන් ඉලෙක්ට්‍රෝන පවතිනවා. මේ නිසා පරිවාරකයක් විදිහට වැඩ කරනවා. නමුත් කන්ඩක්ෂන් බෑන්ඩ් එක ගොඩක් ළඟ නිසා අපි බාහිරින් ශක්තිය සැපයූ විට ඉලෙක්ට්‍රෝන වලට පුළුවන් වේලන්ස් ෂෙල් එකෙන් කන්ඩක්ෂන් බෑන්ඩ් එකට පැනලා නිදහස් වෙන්න. මේ නිසා මේ මැටීරියල් එකට පුළුවන් සන්නායකයක් සහ පරිවාරකයක් යන දෙආකාරයටම හැසිරෙන්න. පියෝ සිලිකන් ගත්තම කිසිම නිදහස් පරමාණු නැහැ. ඉතින් ඉංජිනේර්ස්ලා මොකද කරේ? කුඩා ප්‍රමාණයක් වෙනත් මැටීරියල් එකකින් සිලිකන් වලට එකතු කරා. විද්‍යුත් හැකියාව වැඩි කරන්න. මේකට අපි කියනවා P-type සහ N-type ඩෝපින් කියලා. ඩයෝඩ් නිර්මාණය කිරීමේදී මෙම ඩෝප් මැටීරියල් දෙක එකට එකතු කිරීම කරනවා. ඉතින් අපි ඩයෝඩයක් ඇතුළ බැලුවම අග්‍ර දෙකක් තියෙනවා. ඇනෝඩය සහ කැතෝඩය. අග්‍ර දෙක අතර ඇනෝඩයේ පැත්තේ P-type ඩෝප් සිලිකනුත් කැතෝඩයේ පැත්තේ N-type ඩෝප් සිලිකනුත් තියෙනවා. මේ සම්පූර්ණ එක පරිවාරක ද්‍රව්‍යයකින් කවර් කරලා තියෙනවා ඇතුළේ මැටීරියල් එක ආරක්ෂා කරගන්න. නිකන් හිතන්න. සිලිකන් තාම ඩෝප් කරලා නැහැ කියලා. පිරිසිදු සිලිකන් වල හැම සිලිකන් පරමාණුවක් වටේම තවත් සිලිකන් පරමාණු 4ක්
තියෙනවා. කෙමිස්ට්‍රි කරපු අය නම් මේ ගැන දන්නවා ඇති. හැම පරමාණුවකටම අවසාන කක්ෂයට ඉලෙක්ට්‍රෝන 8ක් ඕනේ. නමුත් සිලිකන් පරමාණුවේ අවසාන කක්ෂයේ තියෙන ඉලෙක්ට්‍රෝන 4ක් විතරයි. ඉතින් සිලිකන් පරමාණුව මොකද කරන්නේ? මෙයාට අවශ්‍ය ඉලෙක්ට්‍රෝන 8 ලබා ගන්න ළඟ පරමාණුවත් එක්ක ඉලෙක්ට්‍රෝන සහයෝගයෙන් තියාගන්නවා. මට මතක විදිහට කෙමිස්ට්‍රි වල මේකට කිව්වේ සහ සංයුජ බන්ධන කියලා. ඉංග්‍රීසියෙන් කිව්වොත් covalent bonding. අපි මේකට phosphorus වගේ n-type material එකක් එකතු කරොත් phosphorus පරමාණුවේ අවසාන කක්ෂයේ ඉලෙක්ට්‍රෝන 5ක් තියෙනවා. සිලිකන් තමන්ගේ ඉලෙක්ට්‍රෝන 8 සම්පූර්ණ කරගන්න ෆොස්ෆරස් පරමාණුව සමග 4ක් ෂෙයා කරගත්තම එක ඉලෙක්ට්‍රෝනයක් ඉතුරු වෙනවා. දැන් මැටීරියල් එකේ නිදහස් ඉලෙක්ට්‍රෝන තියෙනවා. p-type doping වලදී එකතු කරන්නේ ඇලුමිනියම්. ඇලුමිනියම් පරමාණුවේ අවසාන කක්ෂයේ ඉලෙක්ට්‍රෝන 3යි තියෙන්නේ. ඉතින් මෙයාට අසල්වැසි සිලිකන් පරමාණුවට අවශ්‍ය ඉලෙක්ට්‍රෝන 4 ලබා දෙන්න බැරි වෙනවා. මේ නිසා හිස් තැනක් ඇති වෙනවා. අපි කියනවා හෝල් එකක් කියලා. මේ හෝල් එකට නිදහස් ඉලෙක්ට්‍රෝනයක් පැමිණලා සම්බන්ධ වෙන්න පුළුවන්. දැන් අපිට තියෙන්නේ දෙවිධයකට ඩෝප් කරපු මැටීරියල්. එකක ඕනකට වඩා ඉලෙක්ට්‍රෝන තියෙනවා. එකක අවශ්‍ය ප්‍රමාණයටත් අඩුවෙන් තියෙන්නේ. මේ මැටීරියල් දෙක සම්බන්ධ ස්ථානයට කියනවා PN ජංක්ෂන් එකක් කියලා. මේ ජංක්ෂන් එකේ ඇති වෙනවා ඩිප්ලීෂන් රීජන් එකක්. ඒක වෙන්නේ මෙහෙමයි. N-type side එකේ තියෙන සමහර වැඩිපුර ඉලෙක්ට්‍රෝන P-type side එකේ තියෙන හෝල්ස් වලට ගමන් කරනවා. ඉලෙක්ට්‍රෝන අඩුව පුරවන්න. මෙම ක්‍රියාවලිය නිසා බැරි එකක් ඇති වෙනවා. ඉලෙක්ට්‍රෝන ඍණාරෝපිතයි. හෝල්ස් ධනාරෝපිත ලෙස සලකනවා. ඉලෙක්ට්‍රෝන හෝමාරෝ නිසා කුඩාවට ඍණාරෝපණ සහ ධනාරෝපිත කලාප දෙකක් ඇති වෙනවා. මෙන්න මේ නිසා ඉලෙක්ට්‍රෝන ෆීල්ඩ් එකක් ඇති වෙනවා. ඒ නිසා තවත් ඉලෙක්ට්‍රෝන එතනින් එහාට ගමන් කිරීම වලකිනවා. මෙන්න මේ කොටසේ පොටෙන්ෂල් ඩිෆරන්ස් එක සිලිකන් වල 0.7 වෝල්ට් වෙනවා. පොටෙන්ෂල් ඩිෆරන්ස් සහ ඉලෙක්ට්‍රික් ෆීල්ඩ් එක ගැන සම්පූර්ණ පැහැදිලි කිරීමක් මම කැපැසිටර්ස් පාඩමේදී කරා. වැඩියෙන් ඉගෙන ගන්න කැමති අය ඒකත් ගිහින් බලන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක තියෙනවා. හරි. දැන් අපි p-type එකට ධනාග්‍රේ එහෙම නැත්නම් ඇනෝඩයක් n-type එකට ඍණාග්‍රේ එහෙම නැත්නම් කැතෝඩයක් සම්බන්ධ කරලා බැටරියක් සම්බන්ධ කරොත් කලින් පැහැදිලි කර සංසිද්ධිය නිසා කරන්ට් එක ගලා යාමක් සිදු වෙනවා. හැබැයි වෝල්ටේජ් එක 0.4ට වඩා වැඩි වෙන්න ඕනේ. මොකද PN ජංක්ෂන් එකේ 0.7ක වෝල්ටේජ් බැරි එකක් ඇති වෙලා තියෙනවා. අපි බැටරිය අනිත් පසට සවි කරොත් හෝල් ඍණාග්‍රේටත් ඉලෙක්ට්‍රෝන ධනාග්‍රේටත් ආකර්ෂණය වීමක් සිදු වෙනවා. මෙයත් වෙන විදිහ මම කැපැසිටර් පාඩමේදී පැහැදිලි කරා. ඉතින් මේ නිසා පොටෙන්ෂල් ඩිෆරන්ස් එක වැඩි වෙනවා. බැරි එකත් වැඩි වෙනවා. මේ නිසා මේ අවස්ථාවේදී ඩයෝඩේ විද්‍යුත් පරිවාරකයක් ලෙස ක්‍රියා කරනවා. ඩයෝඩ පරිපථ තුලදී මේ ආකාරයට සිම්බල් වලින් දකින්න පුළුවන්. ඊතලයෙන් කන්වෙන්ෂනල් කරන්ට් ෆ්ලෝ එක පෙන්නනවා. තේරෙන භාෂාවෙන් කිව්වොත් කරන්ට් එක ගමන් කරන පැත්ත පෙන්නනවා. ඩයෝඩ් එක IV chart එක ගත්තොත් මේ විදිහට දකින්න පුළුවන්. දකුණු පස සන්නායකයන් ලෙස ෆෝවර්ඩ් බයස් අවස්ථාවෙත් වම් පස පරිවාරකයන් ලෙස රිවර්ස් බයස් අවස්ථාවක් දක්වලා තියෙනවා. මේ ප්‍රස්ථාරයේ ඩයෝඩේ වෝල්ටීයතාවයට අනුරූපව ධාරාව පෙන්නලා තියෙනවා. ඔයාලට පේනවා සන්නායක අවස්ථාවේ ඩයෝඩය තුලින් කරන්ට් එක ගමන් කිරීම සිදු වෙලා තියෙන එක්තරා වෝල්ටීයතාවයකට පස්සේ. සිලිකන් ඩයෝඩ් එකක් නම් මම කලින් කියවා වගේ 0.7ක බැරි එක ඉක්මුවට පස්සේ තමයි ධාරාව ගමන් කරන්නේ. ඒ වගේම පරිවාරක අවස්ථාවෙත් ඔයාලට පේනවා එක්තරා වෝල්ටීයතාවයක් ඉක්මවා ගියාම ධාරාව ගමන් කරලා තියෙනවා. මේකට අපි සිංහලෙන් කියනවා බිඳ වැටුම් වෝල්ටීයතාවය කියලා. cut off volt. මෙසේ වෙන්නේ වෝල්ටීයතාවය වැඩි කරද්දී ඉලෙක්ට්‍රෝන පීඩනය වැඩි වී එක් අවස්ථාවකදී බැරියර් එක බිඳ වැටි ධාරාව ගලා යාමක් සිදු වෙනවා. එහෙම වුණොත් ඩයෝඩේ පිච්චෙනවා. පරිපථයේ වෙනත් උපාංගත් මේ නිසා හානියටපත් වෙන්න පුළුවන්. මේ නිසා හරි බිඳ වැටුම් වෝල්ටීයතාවයක් සහිත ඩයෝඩ් පරිපථයකට යොදා ගැනීම අනිවාර්යයෙන්ම කරන්න ඕන. මෙන්න මේ සිද්ධාන්තය තමයි සෙනර් ඩයෝඩ් වල පාවිච්චියට ගන්න. උදාහරණයක් විදිහට බිඳ වැටුම් වෝල්ටීයතාවය 12ක් ඇති සෙනර් ඩයෝඩ් එකක් අපි පරිපථයකට සම්බන්ධ කළ විට අපිට නිශ්චිතව 12 වෝල්ට් අවුට්පුට් එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඩයෝඩ් වල මේ කිව්ව බැරියර් එක නිසා පරිපථය තුළ වෝල්ටේජ් ඩ්‍රොප් වීමක් සිදු වෙනවා. වෝල්ට් මීටර් එකකින් අපි ඒක චෙක් කළොත් සිලිකන් ඩයෝඩ් වල 0.7ක වෝල්ටේජ් ඩ්‍රොප් එකක් ඒ වගේම ජර්මේනියම් ඩයෝඩ් වල 0.3ක වෝල්ටේජ් ඩ්‍රොප් එකක් දකින්න පුළුවන්. ජර්මේනියම් ඩයෝඩ් වලට කියනවා ෂෝට් කී ඩයෝඩ්ස් කියලා. ඒකට හේතුව වෝල්ටේජ් ඩ්‍රොප් එක ගොඩක් අඩුයි. එම නිසා ශක්තිය අපතේ යාම ජර්මේනියම් ඩයෝඩ් සිලිකන් ඩයෝඩ් වලට සාපේක්ෂව ගොඩක් අඩුයි. දැන් අපි බලමු ඇයි ඩයෝඩ් භාවිතා කරන්න කියලා. කලින් කිව්වා වගේ අපිට ඩයෝඩ් භාවිතා කරන්නේ කරන්ට් එක ගමන් කරන දිශාව පාලනය කරන්න. උදාහරණයක් විදිහට අපේ පරිපථයක් ආරක්ෂා කරගන්න භාවිතා කරන්න පුළුවන්. අපිට වැරදිලා ධන ඍණ අග්‍ර මාරු වුණොත් හානියක් නොවෙන්න රූපාකාරයට සරල පරිපථයක් යොදා ගන්න පුළුවන්. ඒ වගේම ඩයෝඩ් අපි භාවිතා කරනවා AC DC කරගන්න. අපිට පුළුවන් ඩයෝඩ් හතරක් භාවිතා කරලා AC සම්පූර්ණයෙන්ම DC කරන්න. මේකට අපි කියනවා full bridge rectifier එකක් කියලා. මෙම DC supply එක smooth කරගන්න අපිට පුළුවන් කැපැසිටර් එකක් එකතු කරන්න. කැපැසිටර්ස් කියන මම කලින් පාඩමේදී පැහැදිලි කරා. ඒ වීඩියෝට ඔයාලට ඉහළින් යන්න පුළුවන්. ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒ වීඩියෝ එක තියෙනවා. ඒ වගේම AC කරන්ට් එක සහ DC කරන්ට් එක ගැනත් මම සරල පැහැදිලි කිරීමක් කරලා තියෙනවා. ඒක ලින්ක් එකත් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒකත් බලන්න වැඩිදුර ඉගෙන ගන්න කැමති අය මම වීඩියෝ පිළිවෙලට කරගෙන යන්නේ එකකට එකක් සම්බන්ධ නිසා. මෙම වීඩියෝ මාලාවෙන් ඔයාලට ඉහළ දැනුමක් අවසානයේ ලබා ගන්න පුළුවන්. ඉතින් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න, share කරලා අනිත් අයටත් මේ වීඩියෝ එක අරන් යන්න. මගේ මහන්සියට ප්‍රතිඵල තියනවා කියලා හිතුනොත් ඊට වඩා
හොඳ වීඩියෝ තවදුරටත් ඔයගොල්ලන්ට ඉස්සරහදී බලා ගන්න පුළුවන්. එහෙනම් අදට සමු ගන්නවා සුබ දවසක්.